වසර 3ක් තිස්සේ ඇන හිට තිබූ කොළඹ ඇලමාර්ග ඉදිකිරීමේ සහ පිරිසිදු කිරීමේ කටයුතු කඩිනම් කිරීමට රජය පියවර ගෙන තිබෙනවා. නුගේගොඩ ගම්සභා හන්දිය, දෙල්කඳ රත්තරන්පිටිය, පැපිලියාන බොරලැස්ගමුව ඇතුළු ප්‍රදේශ රැසකට අධික වර්ෂාවකදී ඇතිවන ගම් වතුර අවදානම අඩු කරමින් නුගේගොඩ කට්ටිය හන්දියේ සිට බොල්ගොඩ ජලාශය දක්වා දිවෙන ඇලමාර්ග නිසි ප්‍රමිතියකට ඉදිකිරීමේ කටයුතු මේ වන විට ආරම්භ කර තිබෙනවා. ප්‍රධාන ඇලමාර්ග සහ ද්විතීක ඇලමාර්ග කිලෝමීටර් 8ක් දුරට අලුතින් ඉදිකිරීම සහ ප්‍රතිසංස්කරණය කිරීමේ කටයුතුද මෙම ව්‍යාපෘතියට ඇතුළත්. මේ වීඩියෝ එක ගැන ඔයාලගේ අදහස පහලින් කමෙන්ට් කරගෙන යන්නත් අමතක කරන්න එපා.